ආ සංජු බෝයි රජරට 20 26 මන්තරේ මන්තරේ තියාගන්න ඔයාලගේ චක්කරේ. චක්කරේ. ආ චොව්. ආ මම මල් සරඩෝ නෑ මට දුන්න දුවන්නේ පාරක මං තනි ගමනක් බොරුවට බිරුවේ බල්ලොනේ අහසට බැඳිලා නෑ මට තවම එක ඒමම නෑ මං හැරෙන්නේ ආයෙම පස්සට බැඳුනද ඔළුවට ලිව්වේ මං පපුවට කැළඹෙන සාගරේ පතුලට නියඳයි ගෝතයෝ තැන තැන සෙල්ලම පාගයි මට අවු වුණොතින් දෙන්නේ කන බාල පස්සට කැප මගේ වචන මුව හතයි ලිස්සන ගති නෑ ඒක මගේ හැටිමයි නොදකින් අපේ උන් අපටි බල කපයි නොතෙරෙන විදියට වැටුනෙත් තුන්මයි. උම්මයි පුම්බයි. ෂේ. රජරට නෙමෙයි මේක හරි මැද්ද. මැද්ද මැද්ද. ආ චෝ හා හා කතාවේ මුල නම් හැමෝගෙම සුබමයි කල් යනකොට මේකේ තනිකර දුකමයි ඇවිලෙන ගින්නත් විටකදි රස්නෙයි මේ ටික අහපන් තනි කට ගැස්මයි ගමනක් මේක අපි යන්නේ තනි පාරක නරකද රැස් වෙන තැන අපි හවසට වැදිලානේ ඉන්නේ මේකේ මුළු දවසම සොයා ගියේ අහසම ආසම පහසට මගේ උන් එතුවේ හැඩ දාලා දිගට එය තියන්නේ අඩියක් මම මේකේ පස්සට වචන මගේ තිත්තද කියපන් ඇත්තට බොරු නෑ තියාගනි මට්ටම. මට්ටම මට්ටම. සංජු බෝයි. චෝ ආ කතාවේ මුල සිට අහගනින් හරියට දියුරලා නෑ මං මේකේ බොරු මතයට දුර තියා දැක්කම තේරෙයි සත ගැන සමාජ නම් නෙගටිව් බෑපන් පාරට අද නෑ ලෝකේ ඉරකට සමන අහු වුණොත් ගින්නට දැවිලම අලුවේ සමාජ නම් කූරයි හදවත පාරයි දැක්කෙම වැරදිම පැත්ත මිතුරනි දැන්වත් ඇති වෙලා නැද්ද? ආ තේරෙයි බෙරුවම අස්සෙම කට්ට දැක්කේ නෑ බොල මේකේ ඇත්තම පැත්ත අපි අතරෙම විසිරිලා මේ හැත්ත කරලා නෑ අමත් මගේ උන් පාවා දිරණ ශරීරෙට මොකටද ඕවා වචන එහෙමමයි වගෙයි මාවා. වගේ මාවා. නෙවෙයි ලාවා. චොක්. ආ දුක හංගන් හිනා වෙන්න මිනිස්සු දැන් පුරුදු වෙලා. හිත අස්සේ හීන දෙන්න එළියට පතුරලා. සතා වුණත් දැවටෙන්නේ හොඳ එක ළඟ නැවතිලා. චොක් සංජු බෝයි. ආ ආ චොක් දුර ගෙවලා යන්නයි ආවේ මේකේ මැද්දට 1 2 දැම්මේ තව ඒවා පස්සට දැක්කේ මේ කළු සිතුවම හිට්ලර් දැක්කද ගනි මව යුද්ධෙට අපේ පැත්තේ සද්දෙට ගහන්නේ ටක්කෙට සහෝදර හවුලට මෙන්න මගෙන් ක්ලැප් එක. ක්ලැප් එක. ආ සහෝදර හවුලට මෙන්න මගෙන් ක්ලැප් එක. චොක් සංජු බෝයි.